ඔයාලව ගොඩක් ආදරෙන් පිළිගන්නවා අදත් අත්තම්මයි මමයි YouTube channel එකට. ඉතින් මම අද හිතුවාලට කියලා දෙන්න හවසට තේ බොන වෙලාවට හදාගන්න පුළුවන් රසම රස වඩේ එකක් හදන විදිය කියලා දෙන්න. ඉතින් වඩේ හදන එකත් මේ කාලේ හැටියට හරි අමාරු දෙයක්. මොකද පරිප්පු ගොඩක් ගණන් නිසා. ඉතින් අපිට පුළුවන් නම් කොස්සට ටිකක් හොයාගන්න. අපිට මේ ප්‍රශ්නෙට විසඳුමක් හොයාගන්න පුළුවන්. ඉතින් මම අද මේ වඩේ එක හදන්නේ කොස්සට වලින්. මෙතන කොස්සට අරගෙන තියෙනවා ග්‍රෑම් 200ක් විතර. හොඳට තඹගෙන තියෙන්නේ. ඒ වගේම පොත්ත අයින් කරලා අරගෙන තියෙන්නේ. මෙතන තියෙන්නේ පාන් පිටි. පාන් පිටි මේ සැහැඳි 5ක් විතර මම අරගෙන තියෙනවා. ඒ වගේම රටලුණු පොඩි ගෙඩියක් කපාගෙන තියෙනවා චූටියට. කරපිංච අමු මිරිස් සුදු ලුණු ටිකක් අඹරගෙන අරගෙන තියෙනවා. ඒ වගේම උබලකඩ ටිකක් අරගෙන තියෙනවා. කෑලි මිරිස්, ගම් මිරිස්, ලුණු කුඩු ඒවා ඔයාලගේ රස අනුව එකතු කරගන්න පුළුවන්. ඉතින් මේ ටික තමයි අවශ්‍ය වෙන්නේ. අපි බලමු හදාගන්න විදිහ. කොස්සටවල පට්ටේ ගහගන්න ගියාම අමාරු නිසා තමයි මේ වැඩේට සමහර අය කම්මැලි. ඉතින් මේ කොස්සට එක හොඳට තඹ ගන්න ඕන. එහෙම තඹ ගත්තට පස්සේ අපිට මේකේ පට්ටේ ආවා ගන්න එක හරි ලේසි. ඔයාලා තඹලා මදි වගේ හිතනවා නම් ඒ කියන්නේ පට්ටේ ගහනකොට ඒක යන්නේ නැහැ වගේ නම් පොඩ්ඩක් තලලා ගන්න වංගෙඩියකේ දාලා එතකොට නිකම්ම පට්ටේ අරගන්න පුළුවන්. එහෙමත් නැත්නම් ඔයාලට තවත් ලේසි ක්‍රමයක් තියෙනවා. හස්බන්ඩ්ට දෙන්න කොස්සට ටික. එතකොට යාලා හිමීට ඒක හරි ගස්සලා දේවි. ඉතින් මම ඒ ක්‍රමය තමයි අනුගමනය කරේ. ඉතින් ඔයාලටත් පුළුවන් ඒ ක්‍රමය අනුගමනය කරලා බලන්න. හරිම ලේසි එක. ඉතින් අපි දැන් ඉස්සෙල්ලම කරන්න ඕනේ මේ කොස්සට ටික හොඳට පොඩි කරගන්න ඕනේ. ඉතින් මේ විදිහට තමයි අපිට අවශ්‍ය වෙන්නේ. දැන් අපි මේ කියන්නේ පරිප්පු උනත් මේ කෑලි හිටින්නනේ ගන්න වඩේ වලට. ඉතින් මේ විදිහට කෑලි ටිකක් හිටින්න ඕන. ඉතින් මේ විදිහට අතින් පොඩි කරගන්නකොට ඔයාලට අමාරුයි කියලා හිතෙනවා නම් පොඩ්ඩක් වංගෙඩියකට දාලා පොඩ්ඩක් කොටලා වගේ ගන්න. ඉතින් දැන් මේ පොඩි කරගත්ත කොස්සට එකට මම සුදු ලුණු, කරපිංච, අමු මිරිස්, ලුණු මේ ඔක්කොම ටික එකතු කරගන්නවා. මම පාන් පිටි ටිකත් මේකට එකතු කරගත්තා. උබලකඩ, කෑලි මිරිස්, ගම් මිරිස් කුඩු, ලුණු කුඩු ඒවා ඔයාලගේ රස අනුව එකතු කරගන්න පුළුවන්. ඉතින් මේ ටික ඔක්කොම එකතු කරලා අපි හොඳට මේක කලවම් කරගන්න ඕන. මේ තියෙන්නේ මං හදාගත්ත කොස්සට වඩේ එක. මේක හරිම රසයි. ඇත්තටම අපිට කොස්සට කියලා කියන්න බෑ. මම ඔයාලට පෙන්නන්නම් මේක ඇතුලේ තියෙන්නේ කොහොමද කියලා. මෙන්න මේ විදිහට. ඉතින් ඔයාලත් කොස්සට ටිකක් එකතු කරගෙන මේ විදිහට වඩේ ටිකක් හදලා බලන්න. ආයෙ කවදාවත් පරිප්පු හොයන එකක් නෑ වඩේ හදන්න. අත්තම්මයි මමයි YouTube channel එක subscribe කරන්න කියලාත් ගොඩක් ආදරෙන් ඉල්ලනවා. ඒ වගේම අපේ වීඩියෝස් හොඳයි කියලා හිතෙනවා නම් ඔයාගේ යාළුවොත් එක්ක share කරගන්න. අනිවාර්යෙන්ම comment එකක් දාන්න. එහෙනම් ගිහින් එන්න. ඔයාලට සුබ දවසක්.